අද ලස්සනම ලස්සන සීතලම සීතල දවසක්. ගෙදරින් එළියට බැස්ස ගමන්ම හැම පැත්තක්ම වගේ සුදුවට සුදුවේ තමයි මම අද දැක්කේ. ඉතින් මං මේ එළියට බහින්නේ වැඩට යන්න. ඒත් වැඩට යන ගමන් මං හිතුවේ නෑ මෙච්චර ලස්සනට ඉරත් පායලා තියෙයි කියලා. ඉතින් මං මේ ලස්සන බල බල යන්න පිටත් වුණේ වැඩට. බලන්න අර ඉස්සරහින් පේන චූටිම ගෙවල් ටික මේ පැත්තේ හිම වැටිලා හරිම ලස්සනට හැම පැත්තක්ම හොඳටම පේනවා. මගේ රට ජීවිතේ අවුරුදු ගාණක් වුණත් මං මෙච්චර ලස්සනට හිම වැටිලා තියෙන පරිසරයක් දැක්කේ මේ පාර. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි හිම. හිම එක්ක කොච්චර සෙල්ලම් කරලා තිබ්බත් කොච්චර අලලා තිබ්බත් හැම පාරම ඒ අත්දැකීම හරිම ලස්සනයි. ඉතින් මම ඉරු පෙරේරා. මම මේ වීඩියෝ හදන වැඩේ කාලෙකින් තමයි පටන් ගත්තේ. මේක මං නවත්තලා තිබ්බේ. ඒත් මට හිතුණා ආයෙත් මේ ගමන පටන් ගන්න. මොකද මං මේ වැඩේ කරන්න ආසම දෙයක්. ඉතින් ඒ ගමනේ මේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ලස්සන වීඩියෝස් ඉස්සරහට මම මගේ සෝෂල් මීඩියා වලින් අරන් එන්න ගොඩාක් ආසාවෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මාව ෆලෝ කරලා තියාගන්න. තව ලස්සන වීඩියෝ වලින් අපි අනිවාර්යෙන්ම ඉස්සරහට හම්බ වෙමු. චාව් චාව්.